මේ තියෙන්නේ ෆ්‍රී කෑෂ් වෙබ්සයිට් එක. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට ගේම් ගහලා මුදල් උපයන්න. නිකම් ගේම් ගහලා කාලෙක අද්දි මේ විදියට මේකේ තියෙන ගේම් ගහලා මුදල් ඉපයීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන් Android, iOS සහ desktop කියලා මේවා තුනක් බලා ගන්න පුළුවන්. ඒ තුනෙන් ඔයාලට දැන් Android use කරනවා නම් Android වල ටික් එක දාලා මෙන්න මේ විදිහට ඒකේ තියෙන offers බලා ගන්න පුළුවන්. iOS නම් iOS විදිහට ටික් එක දාලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගේමින් ඔෆර්ස් වල මෙන්න මේ වගේ ගේම් ගොඩක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගේම් ගොඩක් බලා ගන්න පුළුවන්. ඩෙස්ක්ටොප් නම් ඩෙස්ක්ටොප් එකට ටික් එක දාලා iOS වල ටික් එක අයින් කරනවා. ඔයාලට පේනවා ඩෙස්ක්ටොප් එකේ නම් මේකේ ටාස්ක් දෙකක් වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ටාස්ක් කම්ප්ලීට් කරලා තමා මුදල් උපයන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරාම මෙන්න මේ වගේ මුදලක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒ මුදල ඔයාලට අරගන්න පුළුවන්. ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරලා දැන් අපි Android කියන ඔප්ෂන් එකට යන් Android වලට ගිහිල්ලා මම මේ විදිහට එකක් සිලෙක්ට් කරනවා. මේකේ ඩොලර් 34ක් වෙනකන් මුදල් උපයන්න පුළුවන්. මේ විදිහට ලෙවල් කම්ප්ලීට් කරලා තමා මේකේ මුදල් උපයන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ මුදල් උපයන්න තියෙන්නේ. මේකේ මේ play and earn කියන එක ක්ලික් කරාට පස්සේ QR එකක් එනවා. ඒ QR එක ස්කෑන් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා වෙබ්සයිට් මේ ඩෙස්ක්ටොප් එකකින් හරි මොකකින් හරි ලොග් වෙනවා නම් මේ QR එක ස්කෑන් කරලා ඔයාලගේ ෆෝන් එකට එන ලින්ක් එකෙන් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා ඒ ගේම් එක ගහලා ලෙවල් කම්ප්ලීට් කරලා මේකෙන් මුදල් උපයන්න පුළුවන්. එතකොට අපි දැන් කතා කරමු කෑෂ් අවුට්. කෑෂ් අවුට් එක ගත්තහම PayPal හරහා, එතකොට Visa card එක ඒ හරහා, එහෙම නැත්නම් ක්‍රිප්ටෝ විදිහට මේකේ මුදල් earn කරන්න පුළුවන් ඔයාලගේ අදාළ තැන් වලට. ඒ කියන්නේ Visa card එකෙන් බැංකුවට ගන්න පුළුවන්, ක්‍රිප්ටෝ වලින් Binance වලට වගේ අරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි ක්‍රිප්ටෝ වලින් අරගන්න පුළුවන් වෙන්නේ. ඔය තියෙන්නේ මෙන්න මෙතනින් තමයි අරගන්න ඕනේ. මේ ගාන මේකට අදාළ ගාන කම්ප්ලීට් කරලා ඔයාලට අරගන්න පුළුවන් Bitcoin, Litecoin, Ethereum ඒ වගේ කොයින් වලින්. මේ තියෙන්නේ ගත්තොත් Visa card එක ඔයාලට ගන්න පුළුවන් ඩොලර් පහේ ඉඳන් විත්ඩ්‍රෝවල් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ සයිට් එකට සෙට් වෙලා මේකේ වැඩ කරලා මුදල් උපයන්න. මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට සයිට් එකෙන් ගිහිල්ලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන මෙන්න මේ විදිහට මුදල් ඉපයීමේ හැකියාව තියෙනවා. අදට වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්. මං වීඩියෝ එක කෙටියෙන් කරේ. අපි අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. ඔයාලට සුබ දවසක්.